හෙලෝ යාළුවනේ, අදත් ඇවිල්ලා ඉන්නේ අලුත්ම අලුත් වීඩියෝ එකකින්, Free Fire video එකකින්. ඉතින් ඔයගොල්ලෝ දන්නවා ඇති අපි දැන් ටොප් අප් එකක් දාගන්න ගියාම වට කට්ටක් කන්න ඕනේ. ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ ඔයාලට කොහොමද කාගේවත් පස්සේ යන්නේ නැතුව ඔයාගේම ඇකවුන්ට් එකක් හදාගෙන ඔයාම ටොප් අප් කරගන්න කියලා. එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. ඉතින් ඔයාලා ඉස්සෙල්ලාම කරගන්න ඕනි ඔයාලගේ ඉන්ටර්නෙට් යන බ්‍රවුසර් එකක් ඕපන් කරගන්න. මම මේකේ Chrome එක ඕපන් කරගන්නවා. ඊට පස්සේ ඔයාලා මේ Google search bar එකේ සර්ච් කරගන්න තරු ස්ටෝර් කියලා. ඊට පස්සේ එන පළවෙනි ලින්ක් එකෙන් යන්න. ඊට පස්සේ ඔයාලට පෙන්වෙනවා අපේ සඳු අයියාගේ තරු අක්කගේ ගේම් ස්ටෝර් එක, ඒ කියන්නේ ජෙම් ස්ටෝර් එක. ඊට පස්සේ ඉස්සෙල්ලාම ඔයාලා කරගන්න ඕනේ මෙතන මේ රෙජිස්ටර් ලොගින් කියන එක උඩ එකපාරක් ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙතන රෙජිස්ටර් කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලගේ සම්පූර්ණ නම මෙතනට දෙන්න. මම මෙතනට මගේ නම දී ගන්නවා. ඔයාලට මෙන්න මෙහෙම ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනි ඔයාගේ ඇකවුන්ට් එක ටොප් අප් කරගන්න ඕන නම් මේකට සල්ලි දාගන්න ඉස්සෙල්ලාම. ඊට පස්සේ ඔයාලා කරගන්න ඕනි මෙතන මේ go to easy cash කියලා පෙන්වන්න ඇති ඔයාගේ ඉන්ටර්ෆේස් එකේ මේ මුලින් ඒක උඩ එකපාරක් ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙතන පෙන්වන්න ඇති දැන් ඔයාලගේ බැලන්ස් එක බිංදුවයි, කියන්නේ 0. ඊට පස්සේ ඔයාලා කරගන්න ඕනි මේ මෙන්න මෙතන තියෙන අංක දෙකකින් එකකට කඩේකට ගිහිල්ලා easy cash එකක් දාගන්න ඔයා දාන ගාන. මේගොල්ලෝ මේකෙන් විශේෂයෙන්ම කියලා තියෙනවා මේ මෙතන මුදල් දානකොට අනිවාර්යෙන් රෙෆරන්ස් නම්බරයක් ඕනි කියලා. මේක රෙෆරන්ස් නම්බරයක් හම්බෙන්නේ නැත්නම් කාගිල්ස් වල, ෆුඩ් සිටි වල, ඔය කීල්ස් වල වගේ තැන් වලින් රෙෆරන්ස් නම්බර් ගන්න බෑ. ඒ හින්දා ඔයාලා කඩේකින් ඉසි කෑෂ් එකක් මේකට දාගන්නවා නම් දාගෙන ඉවරලා කඩෙන් ඉල්ලගන්න මේ මට රෙෆරන්ස් නම්බර් එක ඕනි කියලා. ඒ කියන්නේ ඔයා ඉසි කෑෂ් එක දාන්න කලින් අහන්න මට රෙෆරන්ස් නම්බර් එක ගන්න පුළුවන්ද කියලා. පුළුවන් නම් ඔයාලා මේකට සල්ලි දාලා රෙෆරන්ස් නම්බර් එක ගන්න. අරගෙන මෙතන මේ enter referral ID කියලා තියෙනවනේ. අන්න එතනට ඔයාලා කඩෙන් ගත්ත රෙෆරල් ID එක දීලා check at fund කියන එක දෙන්න. එතකොට ඔයාගේ ඇකවුන්ට් එකට සල්ලි මේ වැටෙනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන ඩෑෂ්බෝඩ් එකේ වගේ ඔක්කොම විස්තර ටික තියෙනවා මෙතන. ඊට පස්සේ ඔයාලා මේ ස්ටෝර් එකට ගිහිල්ලා ඔයාලට දැන් මෙතන තියෙනවා ශ්‍රී ලංකා මේ ශ්‍රී ලංකාව එක මේ ඉන්දුනීසියන් සර්වර් එකට හදපු මේ දෙක මේ PUBG, Mobile Legends ඒ දෙක ඒ ගේම් තුනටම ටොප් අප් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන මේ ශ්‍රී ලංකාවේ සිංගප්පූරු සර්වර් එකට හදපු එක තියෙනවනේ ඒක උඩ ක්ලික් කරලා මෙතන ඔයාගේ මේ Free Fire account එක ID එක දීලා check username කියන එක දෙන්න. ඒක username එක දුන්නාට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතනින් ඔයාලා දාගන්න මේ පැකේජ් එක තියෙනවනේ. මෙතනින් ඔයාලා මේ වීක්ලි ලයිට් එක තියෙනවනේ ඒක දාගන්නවා කියලා හිතන්නකෝ. මගේ එහෙම වැටෙන්නේ මේ දැන් මම මේකට දාලා නැති හින්දා මේ ටොප් අප් කරලා නැති හින්දා ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ මේ පල්ලෙහාට එන්න. හරිද? පල්ලෙහාට ඇවිල්ලා මෙතන pay now easy cash කියන එක දෙන්න. ඊට පස්සේ ඒ තප්පරේට මේ ඔයාගේ ඇකවුන්ට් එකට සල්ලි වැල්ලා තියෙනවා. ඉතින් හොර බොරු වංචා නෑ. සේරම සහසුද්දෙන්ම කිව්වා ඔන්න. ඔයාලට ඔය ටික කරගන්න තේරෙන්නේ නැත්තම් මට මගේ මේ ස්ක්‍රීන් එකේ වැටෙන නම්බරේට මැසේජ් එකක් දාන්න. මං ඔයාලට ටොප් අප් එක කරලා දෙන්නම් අඩු ගානට. මං WhatsApp link එකක් දාලා තියෙනම් ඩිස්ක්‍රිප්ෂන් එකේ. නම්බර් එකයි ඒකට ඇවිල්ලා මැසේජ් එකක් දාන්න FF එක ටොප් අප් කරගන්න ඕනි කියලා. ඊට පස්සේ මං ඔයාලට ටොප් අප් කරගන්න විදිය කියලා දෙන්නම්. මං ටොප් අප් එක දාලා දෙන්නම්. එහෙනම් අද මෙතනින් වීඩියෝ එක ඉවරයි. බයි.